ආයුබෝවන්, ඔබ එකතු වෙලා ඉන්න ඇස්ට්‍රොලොජි විද්‍යා YouTube channel එකත් එක්ක අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න අපි හිතාගෙන ඉන්නවා. ඒ කියන්නේ චූල නැකත් ක්‍රමයක පංචපක්ෂ ක්‍රමය තුල පවතින අවපක්ෂයට නැකතක් කොහොමද හදාගන්නේ? පුරපක්ෂය සම්බන්ධයෙන් නැකතක් හදාගන්න හැටි අපි කලින් වීඩියෝ එක කරලා තිබුණා. ගොඩක් කට්ටියගේ ඉල්ලීමක් තිබුණා අවපක්ෂයටත් නැකතක් හදන හැටි කියලා දෙන්න කියන අදහස. ඒක නිසා ඒ අනුව තමයි මේ වීඩියෝ එක සැකසෙන්නේ. එහෙනම් එකතු වෙලා ඉන්න කොහොමද අවපක්ෂය පුරපක්ෂයට හදන්න පුළුවන් ඒ වීඩියෝ එක බලන්න මං කාඩ් එකක් දාලා තියන්නම්. අවපක්ෂයට අනුව නැකතක් හදාගන්නේ කොහොමද කියන එක අද මේ වීඩියෝ එකෙන් සාකච්ඡා කරනවා. ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් ඔයගොල්ලෝ ලයික් කරන්න පුළුවන්කමක් තියෙනවා. ඔයගොල්ලන්ට ආ ඊළඟ වීඩියෝ එකේ මොනවද කරන්න ඔයගොල්ලන්ට මොනවද අවශ්‍ය කියන එක කැමති නම් මැසේජ් එකක් දාලා තියන්න. ඒ සම්බන්ධයෙන් වීඩියෝ එකක් කරන්න මම බලාපොරොත්තු වෙනවා. හොඳයි, එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු.